Hello guys, 5 star hotel එක බුෆේ එක්ස්පීරියන්ස් එකක් try out කරලා නැත්නම් මෙන්න අවස්ථාවක්. කිංස්බරි හොටෙල් එකේ වීක්ඩේස් වල බුෆේ එක අඩු ප්‍රයිසස් වලට මේ දවස්වල තියෙනවා. 3800කට වගේ. වීකෙන්ඩ්ස් වල නම් පොඩ්ඩක් ප්‍රයිසස් වැඩි. 6800ක් වගේ වෙනවා per person. ඇත්තටම මේ බුෆේ එකේ වැරයිටිස් ගොඩාක් තියෙනවා. විවිධ කෝනර්ස් තියෙනවා. Chinese, Indian, Malaysian, Sri Lankan වගේ ෆුඩ් කෝනර්ස්. ඔයගොල්ලන්ට අවශ්‍ය විදිහට එන්ජොයි කරන්න පුළුවන්. ඒ වගේම මේ බුෆේ එක පැය දෙකහමාරක් වගේ තියෙනවා. කැමති විදිහට අවශ්‍ය දේවල් ඔයගොල්ලන්ට එන්ජොයි කරන්න පුළුවන්. ඇත්තටම ගොඩාක් වෙනස් එක්ස්පීරියන්ස් එකක්. ෆුඩ්ස් ඇත්තටම ගොඩක්ම රසයි. 5 star hotel එක ෆුඩ්ස් කොහොමත් ක්වොලිටි එකෙන් වැඩි. මේකෙන් මම පොඩි වීඩියෝ ක්ලිප් එකක් විදිහට ඔයගොල්ලන්ට ගෙනාවේ පොඩි එක්ස්පීරියන්ස් එකක් සහ පොඩි අයිඩියා එකක් ගන්න. ෆුඩ් ලවර් කෙනෙක් නම් මේ වගේ බුෆේ එකක් try කරලා නැත්නම් මේ වගේ අවස්ථාවක් try කරලා බලන්න. මෙතන මම පොඩි ක්ලිප්ස් වගයක් අරන් තියෙනවා ෆුඩ්ස් වල. මට ඔක්කොම ක්ලිප්ස් ගන්න බැරි වුණා ඇත්තටම. එහෙනම් මේ වගේ එක්ස්පීරියන්සස් මේ වගේ බුෆේස් ගැන විස්තර දැනගන්න ඕන නම් මගේ YouTube channel එකත් අනිවාර්යයෙන්ම subscribe කරලා තියන්න. මේ වගේ විවිධ තොරතුරු මං ඔයගොල්ලන්ට මගේ channel එක ඔස්සේ ගේන්න සූදානම්. එහෙනම් guys, මාව subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම thank you for watching my video. Okay, bye.